හඳ එච්චර දුර නෑනේ. මට නිකන් හඳ නිකන් මෙහෙම මෙහෙම පේන මානටම ඇවිල්ලා තියෙන්නේ. මුන් මේ බොරුවට මේ මිලියන ගණන් කෝටි ගණන් දීලා හඳට රොකට් යවන්නේ. ඈ? සත්‍ය හරිම කටුකයි. ඒ සත්‍ය අවබෝධ කරගන්න නම් හොඳ ජොයින්ට්. සර්පෙක් කෑවා, සර්පෙක් කෑවා. හරි හරි. සර්පයා උඹේ කෑවේ කොතනද කියපන්කෝ. මගේ චුණ්ඩ සර්පයා කෑවේ යකෝ. ඉක්මනට මොකක් හරි කරපන්. සිසරියට හරි කතා කරපන් බං. ඈ කෝ? සර්පෙක් ගේ කෑවා. මේක ඈ චූ කරන්න කියන්නේ දුන්නා සර්පයාගේ. හිටපන් පොඩ්ඩක් හිටපන්. උඹ මේ මගුලක් කියනවා. කරන දෙයක් ඉක්මනට කරපන් බං. බං මල්ලි මේ 119 නම්බරේ නැද්ද උඹලගේ? මට ඕව මතක නෑ බං. සිසරියට හරි එන්න කියපන් මේකට මොන හරි කරන්න. ඕ. ආ. චුණ්ඩ. දැන් මල්ලි ඉන්නකෝ ඈ කලබලේ. මොකක් හරි ඉක්මනට කරපන් බං. එන ආ හෙලෝ මේ සිසු දැරියෙන්ද? හෙලෝ මේ සිසු දැරියෙන් නම් නෙමෙයි මේ කතා කරන්නේ. නෑ නෑ මේ අපි මේ හොස්පිටල් එකේ ඉන්න මේ කතා කරන්නේ. මේ කතා කරන්නේ අපේ මේ හොස්පිටල් එකේ. කොල්ලෙක්ගේ සර්පෙක් කාලා යම්කිසි ස්ථානයක. මේ ඉක්මනට එවන්න පුළුවන් ඇම්බියුලන්ස් එක. ටක් ගාලා එවන්න ඕන ඈ. ආ මේ අපි ඇම්බියුලන්ස් එක නම් මේ වෙලාවේ හදිසි ලෙඩෙක් ගේන්න මේ පොඩ්ඩක් දුරකට ගිහිල්ලා තියෙන්නේ. ආ එහෙම ආ. අපි එනකන් ඔයාට තියෙන්නේ යාළුවාගේ සර්පයා කාපු ස්ථානය විස ටික උරලා තියන්න. අපි ඉක්මනට එවන්න. හරිද? හරි ඕකේ. හරි. බයි. හරි. මොකද බං හොස්පිටල් එකෙන් කිව්වේ? ඌ බේරගන්න බෑ කිව්වා මල්ලි. ඈ?.